මේ වෙනකොට මම මේ LTSPICE ගැන කතා කරපු වීඩියෝස් කිහිපයෙන් කතා කරලා තිනවා කලින්. ඔයාලට මතක ඇති ඩයෝඩ්ස් වලයි ට්‍රාන්සිස්ටර්ස් වලයි ස්පයිස් මොඩල්ස් යොදා ගන්න විදිහ. එතකොට ඒ වීඩියෝ එකේදී මට කතා කරන්න බැරි වුණා op amp වලයි ඒ වගේම අපිට අවශ්‍ය කරන විශේෂ IC එකක වගේ ස්පයිස් මොඩල් එකක් අපේ සිමුලේෂන් එකකට යොදා ගන්න විදිය ගැන. ඉතින් ඒ හින්දා මම අද වීඩියෝ එකෙන් කතා කරන්නේ op amp එකේ එහෙම නැත්නම් අපිට අවශ්‍ය කරන වැදගත් IC එකක වගේ ස්පයිස් මොඩල් එකක් අපේ සිමුලේෂන්ස් වලට පාවිච්චි කරන විදිය ගැන. එතකොට අපි දන්නවා දැන් මුලින්ම අපිට අවශ්‍ය කරන IC එකේ මොඩල් එකක්. එතකොට මේක දැන් අපි ගොඩක්ම කරන්නේ මැනුෆැක්චරර් කෙනෙක්ගෙන් හෝ එහෙම නැත්නම් වෙනත් පුද්ගලයෙක් විසින් නිර්මාණය කරපු මොඩල් එකක් පාවිච්චි කරන එක. දැන් බැරි වෙලාවත් එහෙම අපිට අවශ්‍ය කරන IC එකේ මොඩල් එක හොයාගන්න බැරි වුණොත් අපිට සිද්ධ වෙනවා මේ IC එකේ ඩේටා ෂීට් එක අරගෙන ඒක අධ්‍යයනය කරලා අපිට අවශ්‍ය කරන මොඩල් එක හදාගන්න. ඉතින් ඒක ටිකක් වෙලාව යන වෙනම කතා කරන්න ඕන දෙයක් හින්දා මම ඒ ගැන නෙමෙයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. දැනට මම ඔයාලට කියලා දෙන්නේ පහසුවෙන් හොයාගන්න පුළුවන් මොඩල් එකක් තියෙන IC එකක් පාවිච්චි කරලා මේ වැඩේ කරගන්න විදිය. ඉතින් මේ විදිහටම තමයි ඔයාලට අවශ්‍ය කරන අනිත් IC වලත් මොඩල්ස් යොදා ගන්න තියෙන්නේ. ඒ හින්දා මම මේ කියලා දෙන පළවෙනි උදාහරණේ හොඳට තේරුම් අරගෙන ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය කරන අනිත් IC වලත් මොඩල්ස් මේ විදිහටම යොදා ගන්න. එහෙනම් අපි දැන් දන්නවා මුලින්ම අපිට අවශ්‍ය කරන මොඩල් එකක්. ඒ කියන්නේ දැන් මම මෙතනදී පාවිච්චි කරන්නේ LM358 කියන IC එක. එතකොට මම මෙතන සර්ච් කරනවා LM358 ස්පයිස් මොඩල් කියලා. මේක අනිවාර්යයෙන්ම මැනුෆැක්චරර් කෙනෙක්ගෙන්ම ගන්න ඕනෙත් නැහැ. අපිට වෙනත් කෙනෙක් ඩිසයින් කරපු මොඩල් එකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. එහෙමනම් මම මෙතන තියෙන මේ මොඩල් එක පාවිච්චි කරනවා. දැන් තියෙන්නේ අපිට මේ මොඩල් එක ඩවුන්ලෝඩ් කරගන්න එක. හරි, මෙතන අපිට ඔයාලට පේනවා zip file එක ඩවුන්ලෝඩ් වුණා. ඊට පස්සේ අපි මේක එක්ස්ට්‍රැක්ට් කරගන්න ඕනේ. දැන් ඔයාලා මේ zip file එක උඩ right click කරලා මෙතනින් extract all දෙන්න. ඊට පස්සේ මෙතන extract කරන්න මේක. දැන් අපිට මෙතනින් වැදගත් වෙන්නේ මෙන්න මේ folder එක ඇතුලේ තියෙන LM358 කියන text document එක. අපි මේක copy කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මෙතනින් ඊළඟට යන්න තියෙන්නේ LTSPICE 17 කියන මේ folder එක ඇතුලේ මෙතනින් lib එක ඇතුළට ගිහින් මේකෙන් sub එකට යන්න. ඊට පස්සේ ඔයාලා මෙතන අපි අර කලින් copy කරගත්තු LM358 text document එක මෙතන paste කරගන්න. හරි, මෙතන අපිට පේනවා දැන් ඒක බලා ගන්න පුළුවන්. දැන් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ LTSPICE software එක open කරගන්න එක. දැන් ඔයාලා මෙතනින් මේ open කියන එක උඩ click කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලා all files කියන එක select කරගන්න. එතන අපි sub කියන folder එකේ බලන්න ඕනේ. දැන් ඔයාලට මෙතන පේනවා අපි කලින් අර paste කරගත්තු LM358 text document එක මෙතන තියෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක open කරගන්න. දැන් ඔයාලට පේනවා මේක open වුණාම අපිට මේ IC එකේ model එක මෙතන බලා ගන්න පුළුවන්. දැන් අපිට තියෙන ප්‍රශ්නේ තමයි දැන් මේකට අපිට ඊළඟට තියෙන්නේ අවශ්‍ය කරන සුදුසු symbol එකක් හදාගන්න එක. ඒකට අපිට කරන්න තියෙන්නේ මෙතන මේ LM358 කියන එක උඩ ඔයාලා click කරන්න. ඊට පස්සේ නැවත එතන right click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා create symbol කියලා එකක් තියෙනවා. ඔයාලා ඊට පස්සේ මෙතන උඩ click කරන්න. දැන් මෙතනින් අහනවා මෙතනදී automaticallyම symbol එකක් create කරන්නද කියලා. ඉතින් ඒ හින්දා ඔයාලා මෙතන සමහර වෙලාවට මේක අපිට මේ automatically හදන symbol එක ගැටලුවක් නැති වුණොත් අපිට පුළුවන් ඒකම පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ඒක අපිට හරියන්නේ නැත්නම් අපිට පුළුවන් ඒකේ වෙනස්කම් කීපයක් කරලා අපිට ගැළපෙන විදිහට හදාගන්න. මෙතනින් මම yes දෙනවා. මේක ඇත්තටම අපේ op amp එකට තරම්ම ගැලපෙන symbol එකක් නෙමෙයි. ඒකින්ද අපි පොදුවේ භාවිතා කරන op amp symbol එක පාවිච්චි කරලා මේ මොඩල් එකට ඒක යොදාගමු. ඒකට අපිට අවශ්‍ය කරන මේ අඳින්න ඕන lines ඒ වගේම rectangles circles ඔය වගේ දේවල් තියෙන්නේ ඔක්කොම මෙතන මේ draw කියන එකේ. ඉතින් අපිට මෙතනින් අවශ්‍ය කරන lines ඒ වගේ දේවල් අරගෙන මේක අවශ්‍ය විදිහට edit කරගන්න පුළුවන්. ඉතින් මම ඒ හින්දා ඒ ටික කරගෙන ඉන්න නැත්නම් වීඩියෝ එකට ටිකක් වෙලාව යන හින්දා දැන් මෙතනදී ඔයාලට තව කියන්න දෙයක් තියෙනවා. දැන් ඔයාලට පේනවා මෙතන මේ pin ටික, ඒ කියන්නේ අපිට දැන් මෙතන අපි දන්නවා මේ op amp එකේ තියෙන pin පහයි. ඒ කියන්නේ inverting input එක, non inverting input එක, output එක,
පොසිටිව් සප්ලයි එක නෙගටිව් සප්ලයි එක. එතකොට ඔය පින් පහනේ මෙතන තියෙන්නේ. එතකොට දැන් මේකේ තියෙන්නේ 1 2 3 4 5 කියලා මේ පින් ටික නම් කරලා. එතකොට දැන් අපිට ඒක එතකොට හඳුනා ගන්න අපහසු හින්දා මේ සිම්බල් එකේදී අපි මේක ඉන්වර්ටිං ඉන්පුට් එක ඍණ ලකුණෙනුත් නන් ඉන්වර්ටිං ඉන්පුට් එක ධන ලකුණෙනුත් අපි දන්නවා එතකොට සප්ලයි දෙක V+ V- එන්නේ. ඒ කියන්නේ අවුට්පුට් එකට අපිට මුකුත් යොදා ගන්න ඕනේ නැහැ. මොකද අපි දන්නවා මේ පොදුවේ භාවිතා කරන සිම්බල් එකක් ඔප් ඇම්ප් එකට තියෙන හින්දා අවුට්පුට් එක එන තැන. එතකොට මම දැන් මෙතනින් බලනවා මේ 1 කියන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ 1 කියලා මෙතන එදිලා තියෙන පින් එක මොකක්ද කියලා. අපි යනවා අර ටෙක්ස්ට් ડોකියුමන්ට් එකට. මෙතන ඔයාලට පේනවා 1 කියන්නේ ඉන්වර්ටිං ඉන්පුට් එක. ඒ කියන්නේ පළවෙනි පින් එක තමයි මෙතන ඉන්වර්ටිං ඉන්පුට් එක. අපි එතනට ඍණ ලකුණ යොදාගමු. මෙතන උඩ ඔයාලා රයිට් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ලේබල් කියන එකට ඔයාලා ඍණ ලකුණක් යොදා ගන්න. ඊට පස්සේ මේක ඕකේ කරන්න. ඊළඟට දෙවෙනි පින් එක මොකක්ද කියලා බලමු. ඔයාලට පේනවා දෙවෙනි පින් එක non inverting input එක. ඒතර අපි දෙවෙනි පින් එක උඩ right click කරනවා. ඊට පස්සේ මෙතන ධන ලකුණ යොදාගමු. අපි දන්නවා අපේ පොදුවේ භාවිතා කරන symbol එකේ තියෙන මෙතනට මේ inputs දෙක මේ විදිහේ ලකුණු වලින් ලකුණු කරලා ඊට පස්සේ තුන්වෙනි පින් එක බලමු. තුන්වෙනි පින් එක output එක විදිහට තමයි මෙතන යොදාගෙන තියෙන්නේ. එතකොට අපිට මෙතන කිසිම දෙයක් යොදා ගන්න ඕනේ නැහැ. අපිට මෙතන මේ කනෙක්ෂන් එක විතරක් තිබ්බනම් ඇති. එතකොට මම මෙතන ලේබල් එක අයින් කරලා දානවා. එතන අපිට මුකුත් ලේබල් එකක් අවශ්‍ය නැහැ. මොකද අපි පොදුවේ භාවිතා කරන සිම්බල් එක තියෙන හින්දා. ඊළඟට හතරවෙනි පින් එක අපි බලමු මොකක්ද කියලා. හතරවෙනි පින් එක පොසිටිව් පවර් සප්ලයි එක. එතකොට මෙතනට අපි දාගමු දැනට මේ දෙකත් එක්ක පැටලෙන හින්දා V+ කියලා. ඊළඟට අනිවාර්යෙන් පස්වෙනි පින් එක නෙගටිව් සප්ලයි එක. එතනට අපි දාගමු V- කියලා. හරි. ඔය විදිහට තමයි පින් ටික එන්නේ. දැන් මම මෙතන ගැලපෙන සිම්බල් එකක් හදාගන්න. ඒකට මම මෙතන ලයින්ස් දෙකක් ගන්නවා. දැන් ඔයාලට සරලව තියෙන්නේ මෙන්න මේ පින් ටික මෙතනට අපිට අවශ්‍ය කරන විදිහට යොදා ගන්න. දැන් මෙතන මට හොඳ විදිහට මම මේ සිම්බල් එක හදාගෙන තියෙනවා. දැන් අපිට තියෙන්නේ මේක සේව් කරගන්න. හරි. දැන් මේ වෙනකොට අපි අපේ මේ මොඩල් එක තියෙන ටෙක්ස්ට් ડોකියුමන්ට් එකත් මෙතන මේ LTSPICE එකේ op amps වලට අදාළ කරන මොඩල්ස් තියෙන ෆෝල්ඩර් එකටම යොදාගත්තා. ඒත් එක්කම මේ අපේ මොඩල් එකට ගැලපෙන සිම්බල් එකකුත් දැන් අපි හදාගෙන තියෙනවා. දැන් අපිට තියෙන්නේ මෙන්න මේ LTSPICE එක ක්ලෝස් කරගෙන නැවත ඕපන් කරගන්න. දැන් මම නැවතත් මේ LTSPICE software එක ඕපන් කරගත්තා. දැන් මම මෙතන හදාගන්න new schematic එකක්. ඉතින් මෙතනදී දැන් අපි බලමු අර කලින් අපි මෙතනට යොදාගත්තු op amp එකේ මොඩල් එක අපිට මෙතන බලා ගන්න පුළුවන්ද කියලා. මුලින්ම මම මෙතන components එකට යනවා. දැන් මේ op amp එක තියෙන්නේ, ඒ කියන්නේ අපි කලින් යොදාගත්තු LM358 op amp එක තියෙන්නේ මෙන්න මේ op amps කියන එකේ නෙමෙයි. මේක ඔයාලා හොඳින් මතක තියාගන්න. මේක වැටෙන්නේ මෙතන මේ auto generated කියන කොටසට. එතකොට මෙතන දැන් ඔයාලට පේනවා අපේ හදාගත්තු මේ සිම්බල් එක මෙතන තියෙනවා. දැන් මේක ඕකේ කරලා අපිට මේක මෙතනට අරගන්න පුළුවන්. දැන් අපි බලමු මේ මොඩල් එක සාර්ථකව වැඩ කරනවද කියලා. මේක අපි සාමාන්‍ය op amp එකක් පාවිච්චි කරන විදිහට පාවිච්චි කරලා බලමු මේක මේ විදිහට වැඩ කරනවද කියලා. ඒකට මම ඉක්මනින්ම සරල සර්කිට් එකක් හදාගන්න. හරි. දැන් මම මෙතන සරල සර්කිට් එකක් හදාගෙන තියෙනවා. ඔයාලට පේනවා දැන් මම මේ op amp එක පාවිච්චි කරන්නේ කම්පැරටර් එකක් විදියට. දැන් අපි බලනවා මෙතන මේ ඉන්වර්ටිං ඉන්පුට් එකට වඩා non inverting input එකේ voltage එක වැඩි වුණාම output එකට මොකද වෙන්නේ කියලා අපි දන්නවා. සාමාන්‍යයෙන් op amp එකක නම් මේ විදියට inverting input එකට වඩා non inverting input එකේ voltage එක වැඩි වුණොත් output එක high වෙන්න ඕනේ. එතකොට අපි බලමු ඒක වෙනවද කියලා. stop time එක milliseconds 10ක් වගේ දාන්න. දැන් මෙතන ඔයාලට පේන non inverting input එකේ voltage එක volt 7.5යි. මම පාවිච්චි කරන්නේ supply voltage එක විදිහට volt 15ක්. එතකොට අපි බැලුවොත් output එක ඔයාලට පේනවා මෙතන අපිට output එක ඇවිල්ලා තියෙනවා volt 13.64ක් වගේ. අපි දන්නවා සාමාන්‍යයෙන් ideal op amp එක නම්
මෙතනදී වෝල්ට් 15ම එනවා මෙතන අවුට් එක හයි වුණාම. නමුත් අපි දන්නවා ප්‍රායෝගිකව අපි මේ විදිහට ඔප් ඇම්ප් එකක් පාවිච්චි කරනකොට මෙතන හයි වුණාම අවුට් එක උපරිම සප්ලයි වෝල්ටේජ් එකේ මට්ටමටම යන්නේ නැහැ මෙතන අවුට් එකේ වෝල්ටේජ් එක. ඒතකොට සාමාන්‍යයෙන් මේ LM358 දී එන්න ඕන අගය තමයි මෙතන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකෙන් අපිට තේරුම් ගන්න පුළුවන් අපේ මේ මොඩල් එක සාර්ථකව වැඩ කරනවා කියලා. ඊළඟට මම මේ ඔප් ඇම්ප් එකම ඉන්වර්ටිං ඇම්ප්ලිෆයර් කන්ෆිගරේෂන් එකෙනුත් චෙක් කරලා බලන්නම් මේ විදිහටම ගැටලුවක් නැතුව එතනදිත් මේක වැඩ කරනවද කියලා. දැන් මම ඒ ඔප් ඇම්ප් එකම පාවිච්චි කරලා මෙතන හදාගෙන තියෙනවා ඉන්වර්ටිං ඇම්ප්ලිෆයර් එකක්. මෙතන මම නන් ඉන්වර්ටිං ඉන්පුට් එකට දීලා තියෙන්නේ වෝල්ට් 7.5යි. එතකොට දැන් මෙතනින් මම ඉන් කරලා තියෙනවා සයින් වේව් එකක් 1 kHz. ඊළඟට මට අවුට්පුට් එක බලා ගන්න පුළුවන් මෙතනින්. ඔයාලට පේනවා අපේ මේ ඉන් කරපු සිග්නල් එක වර්ධනය වෙලා අපිට මෙතන ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මෙතන අපිට එන්නේ ඉන්වර්ටඩ් අවුට්පුට් එකක්. එතකොට ඒක නිවැරදිව අපිට මෙතන ඇවිල්ලා තියෙනවා. මේ පැත්තේ ඉන් එකේ පොසිටිව් තියෙනකොට පොසිටිව් හාෆ් සයිකල් එක තියෙනකොට අපිට මෙතන අවුට් එකකින් ඇවිල්ලා තියෙන වර්ධනය වෙච්ච නෙගටිව් හාෆ් සයිකල් එක. එතකොට ඒකත් අපිට පේනවා ගැටලුවක් නැතුව වැඩ. ඒ කියන්නේ අපේ මේ මොඩල් එක සාර්ථකව වැඩ කරනවා. එහෙමනම් මම හිතනවා ඔයාලට දැන් පැහැදිලි වෙන්නේ නැති කියලා මේ විදිහට ඔයාලට අවශ්‍ය කරන IC එකක මොඩල් එකක් මේකට යොදා ගන්න විදිය ගැන. ඉතින් අනිත් IC වලටත් මේ විදිහටම තමයි යොදා ගන්න තියෙන්නේ. ඔයාලා මොඩල් එක හොයාගෙන මෙතනට යොදාගෙන ඊට පස්සේ ඒකට අවශ්‍ය කරන සිම්බල් එකක් හදාගන්න මෙතන සේව් කරගෙන ඔයාලට පුළුවන් ඒක අවශ්‍ය කරන සිමුලේෂන්ස් වලට පාවිච්චි කරන්න. ඉතින් එහෙම මොඩල් එකක් හොයාගන්න බැරි වුණොත් අපිට සිද්ධ වෙනවා ඩේටා ෂීට් එක අධ්‍යයනය කරලා. ඒ කියන්නේ අපිට අවශ්‍ය කරන මේ IC එකේ ඩේටා ෂීට් එක අධ්‍යයනය කරලා අපිටම මොඩල් එකක් හදාගන්න වෙනවා. එතකොට ඒ ගැන මම අවශ්‍ය නම් ඔයාලට ඉදිරියේදී වීඩියෝ එකක් කරන්න. අදට මේ වීඩියෝ එකෙන් මේ ටික තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම මම හිතනවා අද මේ කතා කරපු දේවල් ඔයාලට ඉස්සරහට වැඩවලදී ප්‍රයෝජනවත් වෙයි කියලා. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.